අයිබෝන් කියලා පිළිගන්නවා Manith Tech YouTube channel එකට. අද අපේ first video එකකින් කියලා දෙන්නේ Zoom application එක computer එකට install කරලා නිවැරදිව Zoom account එකක් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු video එකට. Zoom account එක හදන්න කලින් Zoom application එක computer එකට install කරගෙන ඉන්නවා. ඒකට ඔයා Google එකට ගිහිල්ලා Zoom download for Windows කියලා search කරන්න. ඊට පස්සේ download for Windows Zoom කියන link එක click කරන්න. then automatically Zoom application එක ඔයාගේ computer එකට download වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා downloads වලට ගිහිල්ලා show in folder කියන එක click කරන්න. ඊට පස්සේ අපිට downloads වල පෙන්නනවා Zoom install එක. ඒක double click කරලා open කරගන්න. දැන් අපිට පේනවා Zoom application එක ඔයාගේ computer එකට install වෙනවා. application එක install වෙලා ඉවරයි. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි අපිට පේන්නේ. මෙතන sign in කියන button එක click කරන්න. ඊට පස්සේ sign up free කියන button එක click කරන්න. ඊට පස්සේ මෙතන අපිට birthday එක add කරගන්න ඕනි. මෙතන ඔයාගේ birthday එක හරියට type කරගන්න. මම මගේ birthday එක type කරනවා. birthday එක type කරගත්තට පස්සේ මෙතන continue කියන button එක click කරන්න. ඊට පස්සේ ඔයාගේ email address එක මෙතන type කරගන්න ඕනේ. මගේ email address එක මම මෙතන type කරගන්නම්. email address එක type කරගත්තට පස්සේ මෙතන sign up කියන button එක click කරන්න. පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් වෙట్లా ඒගොල්ලෝ කියනවා ඇක්ටිවේෂන් ඊමේල් එකක් ඔයාගේ ඊමේල් එකට සෙන්ඩ් කරා කියලා. ඊට පස්සේ ඔයාගේ ඊමේල් එකට යන්න. ඊමේල් එකට ගියාට පස්සේ ඔයාට උඩින්ම බලා ගන්න පුළුවන් please activate your account කියලා ඊමේල් එකක් වට ඇවිල්ලා තියෙනවා. ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඇවිල්ලා මෙතන තියෙනවා activate account කියලා බටන් එකක්. ඒක ක්ලික් කරගන්න. මෙන්න මේ වගේ ටැබ් එකක් ඕපන් වෙලා මෙතන අපිට first name එක type කරගන්න ඕනි. ඔයාගේ first name එක type කරගන්න. last name එක මෙතන type කරගන්න. ඊට පස්සේ මෙතන password එක type කරන්න ඕනි. ඔයා මෙතන characters 8කට වැඩි password එක type කරන්න ඕනි. capital simple මිශ්‍ර වෙච්ච ඉලක්කනුත් යොදාගෙන මම password එක type කරගන්නම්. ඊට පස්සේ මෙතන ආයි මේ password එකම හරියටම type කරගන්න ඕනි. ඊට පස්සේ මෙතන I am not a robot කියන එකට ටික් එකක් දාලා මෙතන continue කියන එක click කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මෙතන skip this step කියන බටන් එක click කරන්න. දැන් ඔයාගේ Zoom account එක සම්පූර්ණයෙන්ම හැදිලා ඉවරයි. දැන් අපි අපේ Zoom application එකට මේක sign in වෙමු. ඊට පස්සේ මෙතන තියෙනවා Zoom application එක ඔයාගේ computer එකේ install කරපු එක. මෙතන I sign in button එක click කරන්න. මෙතන ඔයාගේ
account එක හදනකොට type කරපු email එකම type කරගන්න. මම මගේ email එක type කරගන්න. ඊට පස්සේ account එක හදනකොට දීපු password එක හරියටම මෙතන type කරගන්න capital symbol දාපු විදිහටම. පස්සේ මෙතන keep me sign in කියන එකට ටික් එකක් දාලා sign in button එක click කරන්න. මෙන්න මේ වගේ interface එකක් තමයි Zoom application එකේ interface එක. දැන් අපේ account එක සම්පූර්ණයෙන් හැදලා ඉවරයි. මෙතනින් new meeting එකක් start කරන්න පුළුවන්. මෙතනින් meeting එකට join වෙන්න පුළුවන්. මෙතන meeting එකක් schedule කරන්න පුළුවන්. මෙතනින් screen එක share කරන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක අවසానයි. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න. ඔයාගේ අදහස් යටින් කමෙන්ට් කරන්න. මේක ඔයාගේ යාළුවන්ට වැදගත් වෙයි කියලා හිතෙනවා නම් ෂෙයා කරන්න. ඒ වගේම පල්ලෙහාට රතු පාට subscribe button එක ක්ලික් කරන්න. මම දාන වීඩියෝස් ළඟටම ගෙන්න ගන්න එහා පැත්තේ තියෙන bell icon එකත් ක්ලික් කරන්න. එහෙනම් අදට ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.